අනේ පුතා මාව බේරගන්නකෝ. අනේ මාව බේරගන්න පුතා. මේ බණ්ඩාගේ තාත්තා නේද? අනේ බලන්නකෝ පුතේ. අර මගේ පුතා බණ්ඩා ඊයේ රෑ දම් පාට කුප්පියක් ගෙනල්ලා මගේ මේ ඇඟිල්ල ගාලා කොළවල මෙහෙම මෙහෙම තියාන තියාන ගියා. මගේ ඔප්පු ටිකයි ඔක්කොම බන්න ලියාගෙන පුතේ. දැන් මට ඉන්න තැනක්වත් නෑ පුතේ. අනේ මන් දන්නේ නෑ. බණ්ඩා කරපු වැඩේ බලන්නකෝ පුතේ. මගේ ඔප්පු ටික ඔක්කොම ලියාගෙන දැන් අන්න එහෙ පාටියක්. හරි හරි අංකල් බය වෙන්න එපා. මං මේ ඊයේ රටේ ඉඳන් එන ගමන් අංකල් යන්කෝ මං කාර් එකේ එක්ක යන්න අංකල්. අනේ අනේ පුතේ මං හම්බුණා කියලා කියන්න එපා. ඌ මාව මරයි. හරි හරි අංකල් බය නැතුව ඉන්නකෝ. මං බණ්ඩට කරුණු පැහැදිලි කරලා දෙන්නම්කෝ. අංකල් බය වෙන්න එපා. මං අංකල් එක්ක යන්න. යන්කෝ. අනේ අනේ පුතේ මට ඉන්න තරම් ඕන තැන් තියෙනවා. අනේ පුතේ මාව හම්බුණා කියලා කියන්න එපා. හරි හරි අංකල් බය නැතුව ඉන්නකෝ. මං බණ්ඩට කරුණු පැහැදිලි කරලා දෙන්නම්. දැන් අංකල් මාත් එක්ක යන්කෝ. එපා එපා බණ්ඩට කියන්න එන්නකෝ අංකල් ඉන්න ඕන තරම් තැන් තියෙනවා. යන්කෝ යන්කෝ මාත් එක්ක යන්. හරි හරි අංකල් බය නැතුව ඉන්නකෝ යන්කෝ මාත් එක්ක.